ඔව් අයිබෝන් කියලා දත් පිළිගන්නවා යාළුවනේ අයල් බ්‍රෝඩි YouTube channel එකට මම කතා කරන්න යන්නේ පරි විශේෂ තමයි ජිප්සන්ලා වලට ලංකාවේ මිල රුපියල් ජෝඩු රුපියල් 4000කට එක රුපියල් 2000කට ඊට වඩා අඩු වෙනුත් ගන්න පුළුවන් මෙයාලා විශේෂත්වයක් නැහැ ඒ කියන්නේ ලස්සන වගේ මේ කියන්නේ අධික ඒ කියන්නේ සාමාන්‍ය කෙනෙක් මිලක් තියෙනවා හොඳ හොඳ තේරීමක් ඒ කියන්නේ අපි ළඟට එන්න ගියොත් මේ කියන්නේ සාමාන්‍ය කෙනෙක් ජාස් ගෙදරකට හුරු වෙච්චාම වැඩි ඒ කියන්නේ පියාඹන්න බෑ ඇඟ ඒ කියන්නේ ඇඟ බරයි මේ කට්ටියගේ ගොඩක් නම් චොක්ලට් ජිප්සන්ලා ඉන්නවා කාසියම් ජිප්සන්ලා ඉන්නවා කළු පාට ජිප්සන්ලා ඉන්න මේ වලට වෙන චොක්ලට් පාට ජිප්සන් එකේ මේ වෙන කබර ජිප්සන්ලා යාළුවනේ අපි එහෙනම් තවත් වීඩියෝ वर्किंग हम ओया मावता सब्सक्राइब कर लाता सब्सक्राइब करें कमेंट करें शेयर करें ये वगे तवा वीडियो मन दंड बला बरते ओया वीडियो दें मगे वीडियो हों कमेंट आम दरवा ये वगे मे बेन चॉकलेट जिप्सन ला रुपया තුන්දාස් ගානක් වෙනවා ඉතින් විදියට එහෙනම් යාළුවනේ අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු